ඉස්සර මේ දවස් ටිකේ මේ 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 ශ්‍රී ලංකාවේ හිටියේ නෑ. ඇබ්‍රෝඩ්. ඒ මොකද බොල? උඹ රට ගියාද බං? නෑ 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 නෑ, මොරටු ගියා, මොරටු. මොරටු. ඒ රට සීතලද බං? සීතල නෑ. ඉන්නේ ඔක්කොම රාමලා. What is this but talking your nonsense? What is no, I don't. එහෙනම් උඹ මට සින්දු පටියක් ගහලා අරන් වරෙන්කෝ. දැන් මේ හදිස්සි සින්දු පටියක් මොකටද? You know what? Sinhala speaking, please. කොල්ලෝ මගේ උපන්දිනේ පාටියක් හෙට නෙවෙයි අනිද්දා රෑට. අපේ ගමේ උන්ගේ ඇස් ගෙඩි වලට දෙහි ඇඹුල් මිරිකන මේ සැරේ මගේ පාටිය ගන්නෙ. වීඩියෝ කරන්න. එදාට මං නටනවා කොල්ලෝ මේ ගමේ හෙල්ලෙන්න. නෑන්ද ඉතින් ඒ කාලේ හොඳ හොඳ නැටුම් නැටුවලු නේද නෑන්ද? නැටුවා නැටුවා හොඳට නැටුවා. මේ ගමේ අය තාම කියනවා නැන්දා කෙල්ල කාලේ නටපු නැටුම් ගැන. ඒ කාලේ ගමේ හිටපු කොල්ලෝ ඉවරයිලු නේද නැන්දේ? මොකක්ද උඹ කිව්වේ? ආයිත් කියපන්. නෑ නෑ මං මේ කිව්වේ නැන්දේ අර 88 89 භීෂණ කාලේ කොල්ලෝ ටික ඉවරයි කියලා. මං ඒකයි කිව්වේ. උන්ට වෙච්ච දේ පව් නේද නැන්දේ? ආ ඔව් ඔව්.